අපි giveaway එකක් දෙන්න හිතන් ඉන්නවා. මෙන්න මේ pair එක, මේ Kisonli A909 speaker pair එක. අද අපි කතා කරන්න යන්නේ මෙන්න මේ Kisonli A909 multimedia speaker එක ගැන. ඉතින් මේ speaker එක ගොඩක් වෙලාවට ෆෝන් වලට වඩා වැඩිපුරම පාවිච්චි වෙන්නේ PC එකකට නැත්නම් laptop එකකට. ඉතින් මෙන්න මේ devices ටික මෙන්න මෙතනින් මේ box එකේ සඳහන් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් ඇති. ඒත් එක්කම මේ box එකේ අපි බැලුවොත් මේ box එකේ ගහලා තියෙන A909 මේ model එක ඒත් එක්කම good quality public choice multimedia speaker USB 2.0 තියෙනවා කියලා සඳහන් වෙලා තියෙනවා. ඒත් එක්කම මේ පැත්තට හැරෙව්වොත් high quality speaker 3.5mm audio cable එකක් තියෙනවා කියලා තියෙනවා. මේ පැත්තට හැරෙව්වහම අපිට මෙතන specs ටික බලා ගන්න පුළුවන්. speaker system එක 2.0 rated power එක 3 watt තියෙනවා. ඒ කියන්නේ speakers දෙකටම watt 6ක power එකක් තියෙනවා. maximum power එක 3.5 කියලා තියෙනවා. ඒත් එක්කම ohms 4ක impedance එකක් තියෙනවා. ඔන්න ඔය විස්තර ටික මේකේ බලා ගන්න පුළුවන්. දැන් දැනට අපිට ඇවිල්ලා තියෙන මේ black white golden. එතකොට අපිට ඇවිල්ලා තියෙනවා මෙතන black කියන color එකෙන්. මෙතන QR code එකකුත් බලා ගන්න පුළුවන්. made in China කියලා මේකේ ගහලා තියෙනවා. ඉතින් අපි මේක unbox කරලා බලමු මේ speaker එක කොයි වගේ speaker එකක්ද කියලා. මෙන්න මේ විදිහට අපිට ස්පීඩ් කන්ට්‍රෝල් එකක් බලා ගන්න පුළුවන්. sorry volume control එකක්. ඊළඟට මෙන්න මේ විදිහට 2 USB එකක් තියෙනවා. 3.5mm jack එකක් තියෙනවා. අපිට ස්පීකර්ස් දෙක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරිම ලස්සන ඩිසයින් එකක් එක්ක ස්පීකර්ස් දෙක බලා ගන්න පුළුවන්. යටින් සඳහන් වෙලා තියෙනවා මේකේ output power එක, power source එක 5 volt, ඒත් එක්ක impedance එක මේකේ සඳහන් වෙලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට ස්පීකර්ස් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේක කනෙක්ට් කරගෙන බලමු මේකේ සවුන්ඩ්ස් කොහොමද, ක්වොලිටි එක කොහොමද කියලා. හරි, දැන් අපි මේ ස්පීකර් එක ගහලා තියෙන්නේ USB එකෙන් ලැප්ටොප් එකට. ඊළඟට power දීලා ඊළඟට 3.5mm jack එකෙන් අපි input එකක් දීලා තියෙන්නේ. ඊළඟට අපිට settings වලින් මාරු කරන්න උනා ස්පීකර්ස් වලට මේක දෙන්න ඕනේ හින්දා. ඊළඟට දැන් අපි volume එක මේ වැඩි කරලා song එකක් දාලා බලමු මේකේ කොහොමද sound quality එක කියලා. දැන් ඔයාලට බලාගන්න පුළුවන් වෙන්නේ නැති මේකේ සවුන්ඩ් ක්වොලිටි එක කොහොමද, බේස් එක කොහොමද. මේක ඇත්තටම මේකේ මේ ඔක්කොම දෙදරන්න පටන් ගත්තා. මාරම සවුන්ඩ් එකක් තියෙන්නේ. ඔයගොල්ලන්ට මෙතන ඉඳලා අහන්න තිබුණා නම් කියලා හිතුණා.
මේ ඊළඟට අපි මේ වෙන සෝන් එකක් දාලා බලමු අපි කොහොමද තවත් සෝන් එකකට කොහොමද කියලා. අපිට ස්පීකර් එකේ සවුන්ඩ් ක්වොලිටි බේස් එක හැමදේම බලාගෙන ඉවරයි. ඉතින් අන්තිමට කියන්න තියෙන ඉතින් ඔයාලට මේල් එක මිලදී ගන්න ඕන නම් අපිට කතා කරන්න අපි Gadget City අපේ නම්බර් එක වෙන්නේ 07792705994. ඔයාලට ඇවිත් මිලදී ගන්නත් පුළුවන්. අපි රාජගිරියේ Jaya City shopping complex එකේ පස්වෙනි මහලේ ඉන්නේ. ඒත් එක්කම අපේ වෙබ්සයිට් එකේ product link එක අපි description එකේ දාලා තියන්න. ඉතින් ඔයාලට අවසානයේ තවත් දෙයක් කියන්න තියෙනවා. ඒ තමයි අපි giveaway එකක් දෙන්න හිතන් ඉන්නවා. මෙන්න මේ pair එක මේ Kisonli A909 speaker pair එක. ඉතින් ඒක මිලදී ගන්න ඔයාලට කරන්න තියෙන්නේ අපිව subscribe කරලා පහත මේ වීඩියෝ එකේම කමෙන්ට් එකක් දාන්න තියෙන්නේ. ඔයාලගේ අදහස ඔයාලා කමෙන්ට් කරන්න මේ වීඩියෝ එක ගැන. කමෙන්ට් කරන්න කමෙන්ට් කරලා ඒත් එක්කම ඔයා WhatsApp එකට ස්ක්‍රීන්ෂොට් එකක් එවන්න ඕනේ. මෙන්න මේ ස්ක්‍රීන් එකේ අපි දාලා තියෙන නම්බර් එකට එවන්න තියෙන්නේ ඔයාගේ නමයි ඔයාව කන්ටැක්ට් කරගන්න පුළුවන් නම්බර් එකකුයි ඒ ස්ක්‍රීන්ෂොට් එකත් එක්ක. ඉතින් තවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. එතෙක් සුබ දවසක්.